හොඳයි යාළුවනේ අදත් ඔයාලා සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා ස්කීටෙක්ස් YouTube channel එකට. ඉතින් අදත් තවත් අලුත් වීඩියෝ එකක් අරන් ඇවිල්ලා තියෙනවා. ඉතින් මම අද මේ වීඩියෝ එකෙන් කතා කරනවා ඔයගොල්ලෝ මොබයිල් ෆෝන් එක කොහොමද වෙබ්කැම් එකක් විදියට ඔයගොල්ලෝ PC එකට මේ හරහා පාවිච්චි කරන්න කියලා. සමහරවිට YouTube එක කරන කෙනෙක් ඉන්නවට වෙබ්කැම් එකක් නැත්නම් මේ විදිහට මොබයිල් ෆෝන් එක වෙබ්කැම් එකක් විදියට ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. ඒක තමයි ස්කූල් වල මොකද Microsoft Teams වගේ use කරනවා නම් මේක පාවිච්චි කරලා ඔයාලට පුළුවන් මේ වගේ ෆෝන් එකම වෙබ්කැම් එකක් විදිහට පාවිච්චි කරන්න වගේ පරිගණකය හරහා. ඉතින් අපි වීඩියෝ එකට ගිහලා බලමු කොහොමද මේක කරන්න කියලා. ඉතින් අපි අද වීඩියෝ එකට යමු. ඉතින් වීඩියෝ එකට කලින් අපේ channel එක තාම subscribe කරලා නැත්නම් අපේ channel එක subscribe කරලා notification bell icon එක click කරන්න කියලා ඉල්ලනවා. හොඳයි අපි අද වීඩියෝ එකට යමු. හොඳයි ඔයගොල්ලෝ ඉස්සල්ලාම මුලින්ම කරන්න ඕනේ Google එකට ගිහිල්ලා Irian webcam කියලා search කරන්න. ඊළඟට මේ වගේ ඉන්ටර්ෆේස් එකකට තමයි ඔයගොල්ලෝ වෙන්නේ. මම මේක ඩවුන්ලෝඩ් කරගන්න මේ software එක පොඩි software එකක් තියෙන මේ ඩවුන්ලෝඩ් කරගන්න link එක පහළ description එකෙන් දාලා තියන්න. ඔයගොල්ලෝ එතනින් ගිහලා මේක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් මේ වගේ ඒගොල්ලෝ page එකට ගියාට පස්සේ මේ වගේ ඉන්ටර්ෆේස් එකට ඔයගොල්ලෝ වෙනවා. ඉතින් ඔයාගේ මෙතන OS එක අනුව Windows නම් තියෙන Windows version එකත් Mac නම් Mac version එකත් Ubuntu නම් Ubuntu version එකට ගැලපෙන විදිහට මේගොල්ලෝ මේ software එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මගේ තියෙන Windows ඉඳලා මම මේ webcam for Windows කියන එක click කරගන්නවා. ඔයගොල්ලෝ පේනවා MB 6.6 වගේ පොඩි software එකක් තියෙන මේක මෙතනින් දැන් download වෙනවා. ඒ software එක download වෙලා ඉවරයි. ඊට පස්සේ මම මේක open කරගන්නවා. yes කරනවා. හොඳයි මේක දැන් ඉන්ස්ටෝල් කරගන්න තමයි තියෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ මෙතන ඇග්‍රීමන්ට් එකට accept එක දීලා next කියන එක click කරන්න. ආයෙත් next කරන්න. ඉන්ස්ටෝල් කියන එක click කරන්න. හොඳයි මගේ software එක ඉන්ස්ටෝල් වෙලා ඉවරයි. දැන් මම මේ finish කියන එක click කරගන්නවා. හොඳයි ඉන්ස්ටෝල් කරගත්තට පස්සේ මේ විදිහට ඔයගොල්ලන්ට වෙන්නයි. ඊළඟට ඔයගොල්ලෝ කරන්න ඕනේ මොබයිල් ෆෝන් එකට ගිහිල්ලා ඔයගොල්ලෝ Play Store නම් Play Store එකේ නැත්නම් මේ App Store එක නම් App Store එකට ගිහිල්ලා මේ search කරන්න ඕනේ මේ Play Store එකේ Irian 4K webcam කියලා search කරන්න. ඉතින් මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් මේ කොහොමද ඒක මගේ Play Store එකේ download කරගන්න කියලා. Play Store එකට ගිහිල්ලා search කරන්න Irian 4K webcam කියලා. ඔයාලට ළඟට මේ වගේ software එකක් එයි. ළඟට මේක මම දැනට මගේ phone එකට මම install කරන් තියෙන්නේ. ඒකින්ද මට නැවත download කරලා මේ install කරන්න දෙයක් නැහැ. ඔයක ඔයගොල්ලෝ මේ පොඩි දෙයක් තියෙන එක කරගන්න. ඒක කරගත්තට පස්සේ ඔයාලට මේ software එක මෙතනින් පෙන්නයි. මම දැන් මේ software එක open කරගන්නවා. හොඳයි ඔයගොල්ලන්ට පේනවා ඇති දැන් මගේ ස්ක්‍රීන් එක කැම් එකට මෙතන වැටලා පෙන්නනවා. මගේ දැන් ලැප් එකේ ස්ක්‍රීන් එකම මේ බෑක් කැම් එකෙන් ඔන් වෙලා තියෙනවා පේනවා ඇති. ඉතින් මේකට ඔයගොල්ලන්ට තියෙන්නේ හැබැයි එකම Wi-Fi connection එක නැත්නම් එකම network connection එකේ තියෙනුනේ මේ වැඩේ කරන්න. අතෝ ඔබ Wi-Fi use කරනවා නම් ඔයගේ ලැප් එකත් ඒ Wi-Fi connection එකේම මගේ phone එකත් එකම connection එකේ තියෙන්න ඕනේ. ඉතින් ඔයාලට පුළුවන් මෙතනින් තව මේක resolution එක වැඩි කරලා quality වැඩි කරගන්න කැමති විදිහකට ඒ වගේම තමයි මොබයිල් ෆෝන් එකේ setting ගත්තොත් ඔයගොල්ලන්ට පොයේ නැති මම මොබයිල් ෆෝන් එකේ තියෙනවා මෙතන මේ යතුරුක වගේ සලකුණක් අන්න ඒක click කරන්න. ඒ click කරාට පස්සේ ඔයාලට පුළුවන් මෙතන අවශ්‍ය විදිහට setting හදාගන්න. මෙතන පුළුවන් landscape portrait ඔය කැමති විදිහට වෙනස් කරගන්න. ඒ වගේම තමයි මෙතනින් පුළුවන් ඔයගොල්ලන්ට back එකයි front එකයි මාරු කරගන්න කැම් එකේ. ඒ වගේ මෙතනින් පුළුවන් ඔයගොල්ලන්ට මෙතන සියලුම setting හදාගන්න. ඒ වගේම තමයි ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලෝ මේ OBS software එක පාවිච්චි කරනවා නම් OBS software එකට මේක add කරන්න පුළුවන් cam එක. ඔයගොල්ලන්ට පුළුවන් මෙතන plus icon එකට ගිහිල්ලා මෙතන video capture device කියන එකට දීලා මේ cam එකෙන් ඔයගොල්ලන්ට webcam එකක් විදිහට use කරන්න පුළුවන්. YouTube කරන කෙනෙක්ට නම් ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකත් ඔයාලට ගොඩක් වැදගත් වෙන වීඩියෝ එකක් වෙන්න ඇති කියලා. ඉතින් වීඩියෝ වල නම් වීඩියෝ ලයික් කරන්න. ඒ වගේ තමයි මොකද ගැටලුවක් තියෙනවා පහලින් කමෙන්ට් එකක් දාන්න කියලා. ඒක තමයි වැදගත් වෙන යාළුවෙක් ඉන්නවනේ යාළුවට ෂෙයා කරන්න කියලා ඉල්ලනවා.
ඉතින් අද තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් අපේ channel එක subscribe කරලා notification bell icon එක click කරන්න කියලා ඉන්නවා. එහෙනම් මම අද මේ වීඩියෝ නවත්වනවා. ඔයගොල්ලෝ සියලු දෙනාටම සුබ දවසක්.